වඩ්නිස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කඩෙන් ගේන ග්‍රෑම් C මාරි බිස්කට් පැකට් එකකින් විනාඩි 10කට වඩා ගොඩක් අඩු කාලෙකින් ගොඩක් රසවත් ඒ වගේම ගොඩක් පහසු පුඩින් එකක් හදාගන්න විදිහ. අපිට මේ පුඩින් එක ගොඩක් අඩු කාලෙකින් හදනවා වගේම තමයි මේක ගොඩක් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් ගොඩක් අඩු පිරිවැයකින් අපිට හදාගන්න පුළුවන්. ඉතින් අපි මේ පහසු රසවත් මාරි බිස්කට් පුඩින් එක කොහොමද හදන්නේ කියලා මම මෙතන අරගෙන තියෙන කඩෙන් ගත්ත ග්‍රෑම් C මාරි බිස්කට් පැකට් එක බිස්කට්. ඉතින් මම මාරි බිස්කට් වලට අකමැති නම් කැමති ඕනනම් බිස්කට් වර්ගයක් කුකීස් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. මම මුලින්ම කරන්නේ බිස්කට් එක මේ විදිහට පැත්තකින් තියලා පුඩින් එකේ ඉතිරි වැඩ ටික කරගන්නවා. ඒකට මම මේ වගේ භාජනයක් අරගෙන ඒකට කෝන් ෆ්ලා මේ සැන්ඩි 3ක් දාගන්නවා. ඉතින් ඔයාලට කෝන් ෆ්ලා කෝන් ස්ටාර්ච් මේ දෙකම පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම මේකට කිරිපිටි මේ සැන්ඩි 2ක් දාගන්නවා. ඒත් එක්කම සීනි කෝප්ප කාලක් එකතු කරනවා. ඒ කියන්නේ ග්‍රෑම් 50ක් වගේ ප්‍රමාණයක්. ඉතින් මම මේ පාවිච්චි කරන ප්‍රමාණයන් මේ වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ දාන්නම්. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. ඊළඟට මම මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. දැන් මම මේකට නැවුම් එලකිරි මිලිලීටර් 350ක් වගේ එකතු කරගන්නවා. ඉතින් ඔයාට නැවුම් එලකිරි නැත්නම් එකතු කරන කිරිපිටි ප්‍රමාණය වැඩි කරලා වතුර එකතු කරන්න පුළුවන් කිරි වෙනුවට. දැන් මම මේ ඔක්කොම හොඳින් මිශ්‍ර කරගන්නවා කිරිපිටි සහ කෝන් ෆ්ලා හොඳින් දිය වෙන විදිහට. ඊළඟට මම කරන්නේ පොඩි මිශ්‍රණය මේ විදිහට ලිපෙන් තියලා අඩු ගෙන්දරේ මේ විදිහට උයා ගන්නවා. ඉතින් මම මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් නොවී නරඹන්න කැමති නම් මේ වීඩියෝ එකට පල්ලෙහෙන් තියෙන නර්තපට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. පොඩි මිශ්‍රණයේ විනාඩි කිහිපයක් උයාගෙන යද්දි මෙන්න මේ වගේ හොඳ ඔකු ගතියට එනවා. අන්න ඒ වෙලාවට මම බටර් මේ සැන්දි එකක් ඒ වගේම වැනිලා තේ හැඳි භාගයක් එකතු කරනවා. එකතු කරලා නැවතත් මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. පොඩි මිශ්‍රණය ලිපේ තියෙන කාලය පුරාවට මේ විදිහටම මිශ්‍ර කරමින් තියාගෙන ඉන්න. එහෙම නැත්නම් මේක අඩි අල්ලන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති අපේ පොඩි මිශ්‍රණය කොච්චර ඝනකමද තියෙන කියලා. ඔයාලා පොඩි මිශ්‍රණය මෙන්න මේ විදිහට ඔකු පදමට තියද්දී ලිපෙන් ඉවත් කරගන්න. දැන් මම කරන්නේ පුඩින් එක සෙට් කරගන්න භාජනයට මෙන්න මේ විදිහට බිස්කට් ලේයර් එක අතුර ගන්නවා. එදින් මේ වැඩේ ගොඩක් ඉක්මනින් කරන්න ඕනේ. මොකද අපේ පුඩින් මිශ්‍රණය ගොඩක් ඉක්මනින් ඝන ගතියට එනවා. ඊට කලින් බිස්කට් ඉක්මනින් අතුරගෙන අපේ පුඩින් මිශ්‍රණය දාගන්න ඕනේ. ඊළඟට මම කරන්නේ පුඩින් මිශ්‍රණයෙන් බිස්කට් වැහෙන මට්ටමට මෙන්න මේ විදිහට ටිකක් දාගන්නවා. දාලා හොඳින් ස්ප්‍රෙඩ් කරගන්නවා. ඊළඟට මම පුඩින් මිශ්‍රණයේ උඩින් තවත් බිස්කට් ලේයර් එකක් අතුර ගන්නවා. ඉතින් සාමාන්‍ය පුඩින් මිශ්‍රණය පොඩ වගේ දාන්න ගොඩක් දාන්න අවශ්‍ය නැහැ. මම මේ බිස්කට් එකක්ම දාන්න ඉඩ නැත්නම් වලට මේ වගේ චූටි කෑලි කඩලා එකතු කරනවා පිටින්න. දැන් මම බිස්කට් ලේයර් එක උඩින් ආයෙත් පුඩින් මිශ්‍රණයෙන් ලේයර් එකක් දාගන්නවා. ඉතින් මේ වැඩේ කරද්දී සමහර විට ඔයාගේ පුඩින් මිශ්‍රණය චුට්ටක් ඝන වෙලා තියෙන්න පුළුවන්. ඒ වුණොත් වතුර චුට්ටක් දාලා ආයෙ ලිපේ තියලා අදාළ මට්ටමට හදලා ගන්න. ගොඩක් ඉක්මනින් අදාළ පදමට හදා ගන්න පුළුවන්. ඊළඟට මම මෙතන ඩෙසිකේටඩ් කොකනට් ටිකක් අරගෙන තියෙනවා. ඉතින් ඔය ඩෙසිකේටඩ් කොකනට් නැත්නම් පොල් ටිකක් කබලේ බැදලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් කැමති නට්ස් වර්ගයක් අරගෙන පුඩින් මිශ්‍රණය උඩින් දාගන්න පුළුවන්. මම මේ විදිහට ඩෙසිකේටඩ් කොකනට් ටිකක් දාලා ආයේ බිස්කට් ලේයර් එකක් දාගන්නවා. පුඩින් මිශ්‍රණය මේ විදිහට නිතරම හැඳි ගාමින් ගන්න. ඔයාට මෙතනදී බිස්කට් තියෙනකම් පුඩින් මිශ්‍රණය තියෙනකම් මෙන්න මේ විදිහට ලේයර්ස් ගානක් දාගන්න පුළුවන්. මම සාමාන්‍ය ලේයර් 4ක් වගේ දාගන්නවා. ඊළඟට මම මේක උඩින් ආයෙත් පොල් ටිකක් දාගන්නවා මේ විදිහට. මේ මං අවසානයේ බිස්කට් ලේයර් එක තමයි දාන්නේ. මේ විදිහ මගේ පොඩි මිශ්‍රණය සාමාන්‍යයෙන් ඝන ගතියට ඇවිත් තියෙන්නේ. මම මේ විදිහටම අතුර ගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති අපි පුඩින් එක පැත්තෙන් බලද්දි ගොඩක් ලස්සන තියෙනවා කියලා. ඊළඟට මම මේකට ටොපින් එකක් දාගන්නවා. දැන් යන්නේ ඒක හදාගන්න. ඒකට මම විපින් ක්‍රීම් මිලිලීටර් 80ක් ගන්නවා. ඊළඟට මම විපින් ක්‍රීම් එකට පවුඩර් කරගත්ත සීනි මේ සැන්දි එකක් එකතු කරගන්නවා. ඊළඟට මේක පොඩි ප්‍රමාණයක් නිසා අතින්ම මේ විදිහට විස් කරගන්නවා ටිකක් වේගෙන්. විපින් ක්‍රීම් එක මේ විදිහට සාමාන්‍ය උකු ගතියකට එද්දි මම මේකට පාටක් එකතු කරනවා. මම පින්ක් කලර් එක තමයි එකතු කරන්නේ. ඔයාලට කැමති පාටක් එකතු කරන්න පුළුවන්. ඊළඟට ආයෙත් මම මේක වේගෙන් මේ විදිහට විස් කරනවා. විපින් ක්‍රීම් එක හොඳ ක්‍රීමි ගතියක් එනකම් මේ විදිහට බීට් කරගන්න. දැන් මේක අදාළ මට්ටමට ඇවිත් තියෙන්නේ.
ඉතින් ඔයාලට මේ වෙලාවේ විපින් ක්‍රීම් හොයාගන්න අපහසු නම් අපේ පුඩින් මිශ්‍රණයම ටිකක් දියට අරගෙන ඒකට පින්ක් කලර් වගේ එකතු කරලා ඒක උඩින් එකතු කරන්න පුළුවන්. එතකොට ලස්සන පෙනුමක් එනවා පුඩින් එකට. දැන් මම විපින් ක්‍රීම් ටික මේ විදිහට පුඩින් එකේ උඩින් දා ගන්නවා. ඉතින් මම මුලින් කිව්ව විදිහට පුඩින් මිශ්‍රණයම පාට කරලා එකතු කරනවා නම් මම ඊට කලින් මේ විදිහේ වීඩියෝයක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එකට අදාළ link එක මේ වීඩියෝ එකට පල්ලෙහා තියෙන info box එකේ දාන්නම්. කැමති නම් ගිහින් අරබලා අදහසක් ගන්න. විපින් ක්‍රීම් මිශ්‍රණය මේ විදිහට හොඳින් හැමතැනම ස්ප්‍රෙඩ් කරගන්න පුඩින් එක මතු පිට. ඩෙසිකේටඩ් කොකනට් ටික මම පුඩින් එක උඩිනුත් මේ විදිහට දා ගන්නවා. එතකොට ගොඩක් ලස්සනයි. ඉතින් ඔයාලට පේනවාද අපේ පුඩින් එක හරිම ලස්සන පෙනුමකට තියෙනවා කියලා. ඒ වගේම හරිම අඩු කාලෙකින් හදා ගන්නත් පුළුවන් වුණා. ඊළඟට මම කරන්නේ මේ පුඩින් මිශ්‍රණය කෝල් වෙන්න පැය 5ක් 6ක් විතර ෆ්‍රිජ් එකේ දාලා තියෙනවා. සාමාන්‍ය පුරා රැයක් විතර දාලා තියෙනවා නම් ගොඩක් හොඳයි. මේ තියෙන ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත මගේ පුඩින් එක ඔයාලට පේනවාද හරිම ලස්සන පෙනුමකට තියෙනවා කියලා. ඒ වගේම අපිට ගොඩක් පහසුවෙන් මේක මේ විදිහට කපලා කෑලි එළියට ගන්න පුළුවන්. ඒ වගේම සුදු පාට, රෝස පාට, ඒ වගේම බිස්කට් වල පාට මේ ඔක්කොම එකතු වුණාම හරිම ලස්සන පෙනුමක් අපේ පුඩින් එකේ තියෙනවා. ඒ වගේම අඩියක් චුට්ටක්වත් ඇලවිලා නැහැ වලට පේනවා ඇත්තේ. ඉතින් මේ පුඩින් එක සාමාන්‍යයෙන් 6 දෙනෙකුට වගේ ප්‍රමාණවත් කන්න ඔයාලත් අනිවාර්යයෙන්ම රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගලගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.